Samsung Galaxy S21 Ultra 5G smartphone එක. ඉතින් මේ device එක ඔයා ගන්න ඉන්න කෙනෙක් නම් ඔයාට ගොඩක් දුරට වැදගත් වෙනවා specs වගේ දේවල්. ඒ වගේම තමයි ඔයාට ගන්න අවශ්‍ය විස්තර soft details වගේ දේවල් ඔයාට දැනුවත් කරනවා. smartphone එකේ තියෙන ප්‍රධානම කරුණු කතා කරමු. අපිට design එක පැත්තට ගියොත් එහෙම Samsung ලට මාවෙනික වෙච්ච කැමරා setup එකක් තමයි ඉතින් ඔයාට මේකට වැඩි වර්ණනා කරන්න දෙයක් නැහැ. කෙලින්ම Samsung ලට මාවෙනික වෙච්ච කැමරා setup එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. ඉතින් quad camera setup එකක් තමයි මේ smartphone එකට include කරලා තියෙන්නේ. එතකොට පොඩි bump එකක් සහිත වෙන camera angle එකක් තමයි ඉතින් ඔයාලට පොඩි camera area එක ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. එතකොට flash light එක සමන්විතව quad camera setup එකකින් සමන්විතව smartphone එකේ build up එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට මේ device එකට glass back side එකක් කොහොම නමුත් ඔයාලට fingerprint බොහෝ දුරට ඇලෙන්නේ නැති back design එකක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට ඒ වගේම තමයි එහෙම නැත්නම් matte finish design එකක් විදිහට ඔයාලට මේ device එක හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඔයාලට glass back side එකක් තමයි smartphone එකට ලැබෙන්නේ සහ aluminium frame එකකින්ද සමන්විතව එන back design එකක් තමයි මේ smartphone එකට ඔයාලට build up එක පැත්තෙන් ඔයාලට සඳහන් කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඊට අමතරව අපිට protection එක පැත්තෙන් ඔයාලට Gorilla Glass Victus කියන high protection එකෙන් සමන්විතව එන material එකක් තමයි smartphone එකේ තියෙන ආරක්ෂාවට තියෙන version එක වශයෙන් ඔයාලට මේ device එකට අන්තර්ගත කරලා තියෙන්නේ. එතකොට අපිට ආරක්ෂාව පැත්තෙන් ඔයාලට ලොකුවටම වද වෙන්න දෙයක් නැහැ. smartphone එකේ තියෙන build up එක පැත්තෙන් ඔයාලට හොඳ ප්‍රොටෙක්ෂන් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේවත් එක්ක බර ස්මාර්ට්ෆෝන් එකේ බර පැත්තෙන් සඳහන් කරද්දී ඔයා දන්නවා සාමාන්‍ය ෆ්ලැග්ෂිප් ඩිවයිස් වලට මේ ඩිවයිස් එක ආවේ 2021 වගේ. ඒකට අපිට ෆ්ලැග්ෂිප් සීරීස් වලට ඩිවයිස් එකේ බර ග්‍රෑම් 227ක වගේ ටිකක් බර වැඩි ඩිවයිස් එකක් විදිහට කන්ෆර්ම් කරගන්න පුළුවන්කම තියෙනවා. මොකද ෆ්ලැග්ෂිප් ඩිවයිස් කොහොමත් බර වැඩිම තමයි එන්නේ. එතකොට ස්මාර්ට්ෆෝන් එකේ ෆ්‍රේම් thickness එක වාට මිලිමීටර්ස් 8.9ක වගේ න ෆ්‍රේම් thickness එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට ටිකක් අර එජ් එක සහිතව ඩිස්ප්ලේ එක පොඩ්ඩක් එජ් කර්ව් සහිතව ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට ඩිස්ප්ලේ පැනල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට SIM එක ඔයාලට eSIM පහසුකම සහ nano SIM පහසුකම ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. අපිට dual standby සහිතව. එතකොට SD card එකක් ඔයාලට ස්මාර්ට්ෆෝන් එක කොහොමත් අපිට flagship device වලට බොහෝ දුරට නෑනේ. ඒ වගේම තමයි sound quality ඔයාලට stereo sound experience එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර IP68 water and rust resistant පහසුකම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ආරක්ෂාවට තියෙන version එකක් විදියට සහ ඔයාට ඉතින් මේ වගේ දේවල් වලට අනිවාර්යයෙන් warranty වගේ දේවල් ක්ලීම් වෙන්නේ නැහැ කියන එක ගැන ඉතින් ඔයාලා කොහොමත් කියන්න දෙයක් නැහැ. ඉතින් ඒක ආරක්ෂා කරගන්න කියන එක පිළිබඳව තමන්ගේ වගකීමක් කොහොමත් වෙනවා. ඉතින් ඔයාලට වැඩි විස්තර මම කතා කරන්නේ අපිට ඩිස්ප්ලේ එකේ තියෙන දේවල් පැත්තට ගියොත් සහ ඇන්ටනා බෑන්ඩ් වලින්ද සමන්විතව ඩිවයිස් එකේ ඩිස්ප්ලේ එක පැත්තට ගියොත් ගොඩක් දින ආස කරන ඩිස්ප්ලේ ලොන්ච් එකක් විදිහට අපිට පංජවල් කටවුට් එකක් සහිත වෙන ඩිස්ප්ලේ ලොන්ච් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. කලර්ස් පැත්තෙන් පොඩ්ඩක් කතා කරමු. ඒ වගේම තමයි ඔයාට මේ device එක හෝ ඔයාට brand new device එකක් ගන්නවා ඔයාට TRCSL සහ Soft Logic වගේ singer එතකොට Genex වගේ warranty එකක් ඇතුළාට ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කතා කරන්න පහල කමෙන්ට් බොක්ස් එකේ ඔයාට shop එක දැනුවත් කරන නම්බර ඔයාට ඇඩ් කරලා තියෙන පින් කරලා තියෙන අවස්ථාවක් ඇතිවෙනවා. අනිවාර්යයෙන්ම කතා කරන්න. කලර්ස් ටික ඉතින් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඩිස්ප්ලේ එකේ තියෙන දේවල් කතා කරමු. ඔයාට පංජෝල් කටවුට් එකක් සහිතව එන කර්ව් ඩිස්ප්ලේ එකක් විදිහට ඔයාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට එන ඩිස්ප්ලේ එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් අඟල් 6.8 ඉන්චස් ඩයිනමික් AMOLED කලර් පැනල් එකක් තමයි 2x AMOLED කලර් පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ෆ්ලැග්ෂිප් වල තියෙන ඩිස්ප්ලේ එකේ ක්වොලිටිය ඩිස්ප්ලේ එකේ තියෙන ෂාර්ප්නස් බව එතකොට ඩාර්ක් ක්වොලිටි කොහොමද කියන එක ගැන ඉතින් ඔයාලට කියන්න දෙයක් නැහැනේ. ඒ වගේම ක්වොලිටියක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකමුත් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට ඒ වගේම 120 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් පැනල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකකට ඔයාලට ලැබෙන්නේ. මේවත් එක්ක ස්ක්‍රීන් ටච් සැම්පලින් රේට් එක ඔයාලට 240 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් ටච් සැම්පල් රේට් එකක් ලැබෙනවා සහ බ්‍රයිට්නස් ක්වොලිටි ඉතින් ඔයාලට හොඳ තත්ත්වයක එන බ්‍රයිට්නස් ක්වොලිටියක් ලැබෙනවා. NIS 1500 වගේ එන බ්‍රයිට්නස් ක්වොලිටියක් තමයි මේ device එකට ලැබෙන්නේ. අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. විසාබ YouTube channel එකට අලුත් කෙනෙක් නම් හොඳ brightness quality එකකින්ද ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර ඔයා දන්නවා ඉතින් අනිවාර්යයෙන්ම flagship series එක ගැන device වලට අනිවාර්යයෙන්ම QHD+ support කරන resolution support කරනවා කියන එක ගැන අපිට Samsung ලගේ device වල බොහෝ දුරටම එතකොට මේ device එකකට වඩා හොඳ high quality display resolution එකක් ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. 1440යි 3200 කියන pixel resolution එකෙන් සමන්විතව එන QHD+ support කරන screen panel එකක් තමයි. ඉතින් ඔයාට QHD+ කියන ඉතින් ආය resolution quality එක කොහොමද කියන එක ගැන ආයි කියන්න දෙයක් නෑ කොහොමත්. ඒ වගේම තමයි display එකේ තියෙන PPI density එක ඔයාට අඟලකට pixel 515ක වගේ එන හොඳ PPI density එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක ඔයාට Coring Gorilla Glass Victus වලින් එන high protection එකක් තමයි ඔයාට display ආවරණයෙන් සහ back design එක පැත්තෙන් ඔයාට හොඳ ආවරණයක්
මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා සහ කලර්ස් වලින් වාට 16 මිලියන් වලින් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් ඩිස්ප්ලේ එකේ තියෙන sharpness බව, ඩිස්ප්ලේ එකේ තියෙන dark quality වගේ දේවල් වාට හොඳ සැතුරේට් කලර් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා නේද කියන එක පිළිබඳවයි කියන්න දෙයක් නැහැ. කොහොමත් වාට හොඳම තත්ත්වයේ ඩිස්ප්ලේ quality එකක්, හොඳම තත්ත්වයේ QHD+ support කරන ඩිස්ප්ලේ ටෙක්නොලොජි එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන resolution පැත්තෙන් වාට ලැබෙන්නේ. ඉතින් වාට වැඩි වර්ණනා කරන්න ඩිවයිස් එකේ තියෙන ඩිස්ප්ලේ quality එක කොහොමද කියන එක පිළිබඳව වාට හොඳම තත්ත්වයේ ඉන්න ඩිස්ප්ලේ ටෙක්නොලොජි එකක් මේ ඩිවයිස් එකකට වාට ලැබෙනවා කියලා හිතන්න පුළුවන්කම තියෙනවා. මේවත් එක්ක RAM එක සහ ROM එක ඔයාට අපේ මිලදී ගන්න පුළුවන්කම තියෙනවා 12GB RAM එක සහ ඉතින් වාට 256 වලින් මේ ඩිවයිස් එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. මේවත් එක්ක 12GB සහ 16GB RAM එකක්ද මේ ඩිවයිස් එකට එනවා කියලා ඉතින් අපිට බොහෝ දුරට සඳහන් වෙනවා. මේවත් එක්ක 128GB සහ 256 සහ 512 දක්වාද ROM capacity එකෙන් සමන්විතව ස්මාර්ට්ෆෝන් එකේ තියෙන virtual RAM එක වාට 8GB දක්වාද extend කරගන්න හම්බ වන අතරම ඩිවයිස් එකේ OS එක පැත්තෙන් වාට මේ ඩිවයිස් එකට support කරන Android 14 වගේ software version එක වාට මේ ඩිවයිස් එකට ලැබෙන විදිහට chipset එක ගැන සඳහන් කරද්දී වාට Exynos 2105 nanometers වලින් support කරන international chipset එකක් විදිහට නැත්නම් international version එකකින් එන chipset එක තමයි මේ smartphone එකට ලැබෙන්නේ. එතකොට වාට course එකකින් CPU කොහොමත් හම්බ වෙන අතර අපිට megahertz 2841 වගේ එන hertz වගේක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. ඔය graphic version එක වාට සුපුරුදු පරිදි අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන graphic version එක තමයි Mali G78 MP14 කියන graphic version එක තමයි මේ device එකට ඔයාට ලබා දීලා තියෙන්නේ. මේ chipset එක ගැන කතා කරද්දී වාට powerful ද කියන එක ගැන කොහොමත් හිතන්න දෙයක් නැහැ. ඉතින් වාට හොඳම තත්ත්වයේ speed එකක් smartphone එකට ලැබෙනවා. ඉතින් අපිට display එක පැත්තෙන් multitasking පැත්තෙන් වාට හොඳ display resolution එකක්ද, gaming පැත්තට වාට මේ device එක වාට battery use එකකට ඉතින් වාට හොඳ තත්ත්වයක එන processor එකක් තමයි මේ smartphone එක වාට. ඉතින් මේවත් එක්ක වාට hardware පැත්තෙන්, camera quality පැත්තෙන් වාට හොඳයිද කියන එක ගැනයි කියන්න දෙයක් නැහැ. ඉතින් වාට හොඳම තත්ත්වයේ එන quality එකක් මේ smartphone එකේ, smooth එකක්, හොඳ sharpness බවක් smartphone එකේ, හොඳ speed එකක් සහිතව ගන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේක. සිංගල් කෝර් සහ මල්ටි කෝර් ස්කෝර් එකේ තියෙන රේටින් එක වාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වාට ලක්ෂ 6කට වඩා අධික එන අන්ටුඩු බෙන්ච්මාර්ක් එකක් තමයි මේ ඩිවයිස් එකට ලැබෙන්නේ. ඒක නිසා ඉතින් වාට හොඳ තත්ත්වයේ ස්මූත් අගයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ඩිවයිස් එකක් තමයි මෙන්න මේ Samsung Galaxy S21 Ultra 5G ස්මාර්ට්ෆෝන් එකේ තියෙන processor එක. එතකොට ඩිවයිස් එකේ තියෙන කැමරා setup එක quad කැමරා setup එකක් හම්බ වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් කැමරා setup එක ගැන සඳහන් කරොත් වාට ප්‍රධාන ලෙන්ස් එක වාට OIS පහසුකම සහිත වෙන මෙගාපික්සල් 108ක aperture f1.8 වලින් wide lens එකක් හම්බ වෙනවා ප්‍රධාන ලෙන්ස් එක. එතකොට අනිල් lenses පැත්තෙන් සඳහන් කරද්දී වාට OIS පහසුකම සහිත වෙන 10x optical zoom පහසුකම සහිත වෙන මෙගාපික්සල් 10ක ලෙන්ස් එකක් සහ OIS පහසුකම support කරන 3x optical zoom මෙගාපික්සල් 10ක ලෙන්ස් එකක් සහ super studio පහසුකම වගේ support කරන මෙගාපික්සල් 12ක ultra wide පහසුකම සහිතව එන මෙගාපික්සල් 10ක ලෙන්ස් එකක් තමයි ඉතින් වාට මේ device එකට අපිට quad camera setup එක පැත්තෙන් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. එතකොට max video resolution පැත්තෙන් වාට 8K 24 fps වලින් වාට maximum video recording පහසුකමක් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි stereo sound recording පහසුකම සහ electronic stabilization පහසුකම මේ smartphone එකට ලැබෙනවා. අපිට camera quality පැත්තෙන් optical zoom පහසුකම වාට 10x දක්වා zoom පහසුකම ඇතිව digital zoom පහසුකම පැත්තෙන් වාට 100x දක්වා zoom පහසුකම ඉඳ මේ device එකට ලැබෙනවා. ඉතින් වාට හොඳ selfie camera වාට megapixel 41ක ඉතින් ගොඩක්ම හොඳ megapixel lens එකක් smartphone එක ලැබෙන අතර aperture f2.2 26mm wide lens එකක් සහ dual video call පහසුකම පැත්තෙන් වාට සහ video recording වාට 4K 60 fps වලින් වාට මේ device එකේ video recording පහසුකම වාට ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි device එකේ තියෙන sensor වගේ දේවල් සඳහන් කරද්දී ඔයාට NFC කොහොමද device එකට support කරනවා. ඒ වගේම තමයි අපිට security පැත්තෙන් සහ sensor පැත්තෙන් සඳහන් කරද්දී වාට in display fingerprint scan එකක් තමයි smartphone එක ලැබෙන්නේ. කොහොම නමුත් වාට ultrasonic ගොඩක්ම fast වෙන fingerprint sensor එකක් තමයි in display එක පැත්තෙන් වාට මේ device එකට ලැබෙන්නේ. මේවත් එක්ක accelerometer එක, gyroscope, proximity compass සහ barometers වගේ sensors වලින්ද අපිට ප්‍රධාන lenses විදියට සහ device එකේ තියෙන battery capacity වාට milliampere 5000 battery capacity එකක්ද සමන්විතව එන 25 watt fast charging smartphone එකට ලැබෙනවා. මේවත් එක්ක වාට 15 watt wireless charging සහ 4.5 watt reverse wireless charging ද smartphone එකට ලැබෙනවා. ඉතින් වාට price එකත් එක්ක හොඳ තත්ත්වයේ එන experience එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන performance එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඉතින් වාට device එක සහ මේ device එක සහ
ඔයාලට වෙන ඩිවයිස් එකක් වුණත් ඉතින් ඔයාලට වගකීමක් ඇති ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න අවස්ථාවේදී පහළ කමෙන්ට් බොක්ස් එකේ ඔයාලට ෂොප් එක දැනුවත් කරන නම්බරය ඇඩ් කරලා තියෙනවා. අවස්ථාවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කතා කරන්න. ඒ වගේම තමයි මේ වගේ තවත් සුපිරිම ෆෝන් රිවිව් එකක් කියනවා. ඉතින් කොඩ මුසන් නැදී විතයි පරිස්සමෙන්ම ඉන්න